අපි මේ වීඩියෝ එකෙන් කතා කරන්න යන්නේ Python වල user inputs ගන්න විදිය. ඇත්තටම Python වල user inputs ගන්නේ input කියන function එකකින්. ඇත්තටම Python 3.6 වල ඉඳන් ඉස්සරහට තමයි අපි input function එකකින් user inputs ගන්න. නැත්නම් raw input කියලා function එකක් තමයි තිබ්බේ 2.7 එකම වගේ 2.7 වල ඉඳන්. ඇත්තටම 3.6 වල ඉඳන් තමයි අපි input කියන function එකෙන් ගන්නෙ. ඇත්තටම input කියන function එකෙන් තමයි අපි use inputs ගන්නෙ. මේ function එකෙන් ඇත්තටම output එකක් විදිහට දෙන්නේ string එකක්. ඔයා මේකට number එකක් input කරත් මොකක් input කර number එකක් float එකක් මොකක් input කරත් ඒක input වෙන්නේ string එකක් විදිහට. ඉතින් අපේ string එක variable එකක් විදිහ variable එකට store කර ගන්නවා. අපි හිතන්න මේක x කියලා variable එකට store කරගන්නවා input එකක්. ඇත්තටම මේක play කරලා බලමු මොකද්ද වෙන්නේ කියලා. මේක play කරලා පස්සේ ඔයාලට මොකුත් පේන්නේ නැහැ. ඒත් මෙතන ඇත්තටම input එකක් එයා ඉල්ලනවා. අපි input එක දෙමු. හරි input එක කිසි ප්‍රශ්නයක් නැතුව ගත්තා නම් program එක හොඳට execute වුණා කිසිම එකක් ආවේ නැහැ. එතකොට අපිට ප්‍රශ්නයක් තියෙනවා කොහොමද මේ input එකක් ගන්න කියලා අපි දැනගන්නේ කියලා. අපි ඒක දැනගන්නේ අපි මේ function එක ඇතුලේ අපිට අහන්න පුළුවන් අපිට user ට ටිකක් readable විදිහට අපිට අහන්න පුළුවන් input එකක් දෙන්න කියලා. නිකන් මම example එකක් ගන්නවා. මෙන්න මේ විදිහට අහන්න පුළුවන්. එතකොට දැන් මේක play කරොත් අපිට පේනවා අපි දැන් enter name අපි දැන් enter කරන්න ඕන කියලා අපි දන්නවා. දැන් මම enter කරනවා. හරි. දැන් අපි මේක print කර ගන්න ඕන. අපිට මේක print කරගන්න පුළුවන් print function එක use කරලා means ඊට පස්සේ අපිට concatenation use කරන්න බලන්න. අපි concatenation කලින් වීඩියෝ එක කරලා තියෙනවා. concatenate කරන විදිහේ වීඩියෝ එක බලලා ඔයගලන්ට අමතක නම් බලන්න මතක් කරගන්න පුළුවන්. අපි concatenation use කරනවා. මෙහෙම තමයි Python වල concatenate කරන්නේ. අපි මේක play කරලා බලමු output එක මොකක්ද කියලා. your name is Supun Gurusingh. මේ විදිහට අපිට output එක බලා ගන්න පුළුවන්. ඔන්නම තමයි user inputs ගන්නෙ. ඔයා මොන input එක ගත්තත් ඔයා ඒක ගන්න ඕනේ. ඒක display ඒක store වෙන්නේ string එකක් විදිහට කියන එක තමයි මතක තියාගන්න ඕනේ.